ශ්‍රී ලාංකේය හඬ සම්නිවේදනයේ පුරෝගාමියා ශ්‍රී ලංකා ටෙලිකොම් සමාගම අමරදේව පදනම සමග එක්ව හෙළ ගීකිත සරු ගී හඬින් සුපෝෂණය කළ මහා ගාන්ධර්වයා වෙනුවෙන් පුද දෙන උත්තම ගෞරව අභිමානය සසර වසන තුරු අමර ගී රසෝගය දෙසැම්බර් 5 සවස 6ට BMICH දී ගෞරව අභිමාන පිදුම ශ්‍රී ලංකා ටෙලිකොම් ශ්‍රී ලාංකේය හඬ සම්නිවේදනයේ පුරෝගාමී සමාගමයි.